සුබ සතියන්තයක් කියලා ඔයාලා සෑමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක් වීක්. ඉතින් ඔන්න අදත් ඔයාලා එකතු වෙන ටෙක් වීක් එක මේ සතියන්තේ අපි පටන් ගනිමු ටෙක් වීක් මොනවද අද විශේෂයෙන්ම ටෙක් වීක් වලින් ගෙන එන්නේ කියලා. Windows 7 සඳහා සහයදීම කාලසීමාව Google Chrome විසින් දීර්ඝ කරලා තිනවා. මොකද Windows 7 මෙහෙයුම් පද්ධතිය සඳහා 2021 ජූලි 15 වෙනිදා දක්වා පමණක් සහාය දෙන බවට තමයි Google මීට පෙර නිවේදනය කළේ. නමුත් නවතම නිවේදනය අනුව 2022 ජනවාරි 15 දක්වා Google සමාගම විසින් තීරණය කළා තියෙනවා Google Windows 7 සඳහා Chrome Google Chrome වල සහාය 2022 ජනවාරි 15 දක්වා ලබා දීමට. ඉතින් තාමත් ඔයාලට පුළුවන් Windows 7 user කෙනෙක් නම් Windows 10 වලට අප්ඩේට් නොකර 2022 දක්වා කියන්නේ 2022 ජනවාරි 15 දක්වා ඔයාලට පුළුවන් Windows 7 use කරන්න. ඉතින් වෛරස් වලින් කිසිම ප්‍රශ්නයක් නැtei කියලා තමයි අප්ඩේට් එකේ සඳහන් වෙන්නේ. Snapchat විසින් TikTok අනුකරණයට. Snapchat විසින් Spotlight නමින් අනවතම ෆන්ක්ෂන් එකක් හඳුන්වලා දීලා තිනවා. ඒ short form short time films වලට customize feed එකක් විදිහට නිරූපණය කරන. ඒ කියන්නේ අතරම කියනවා TikTok වල අනුරූපණයක් විදිහට තමයි දැන් Snapchat විසින් මේ feature එක හඳුන්වලා දෙන්නේ. කිව්වොත් Snapchat තුලදීත් ඔයාලට පුළුවන් TikTok වල අත්දැකීමක් විඳ ගන්න. ඉතින් ඔන්න TikTok පරිශීලනය කරපු කට්ටියටත් අලුත් ආරංචියක් වෙයි මේක. Snapchat වලදීත් ඔයාලට පුළුවන් වීඩියෝ හදන්න, වගේ අලුත්ම feature එකත් එක්ක අප්ඩේට් වෙන්න ඔයාලට පුළුවන්. වගේම කියන්න ඕන දිනකට ඇමරිකානු ඩොලර් මිලියනයක් හොඳම ස්පොට්ලයිට් ක්ලිප්ස් අතර බෙදා දෙනවා. ඉතින් ඔන්න ඔයාලට chance එකක් තියෙනවා වින් කරන්නත් පුළුවන්. කොහොමද කියන්නේ Snapchat වලින් පොඩි ගාණක් වින් කරගන්න පුළුවන්. පොඩි ගාණක් නෙවෙයි අතරම ලොකු ගාණක්. ඉතින් view count එක සහ Snapchat කණ්ඩායම විසින් ලබා දෙන අනිකුත් සාධක මත පදනම තමයි මේ ජයග්‍රාහකයා තෝරනවා කියලා Snapchat තවදුරටත් සඳහන් කරන්නේ. ඉතින් මම වීඩියෝ එකේ description එකේ දාන්නම් මේ ගැන තවත් විස්තර ඔයාලා හොයනවා නම් description එකේ දාන්නම් කොහොමද මේ ගැන තවත් විස්තර හොයාගන්න කියලා. iPad Pro with OLED display. 2021 වර්ෂයේ දෙවන භාගය වන විට OLED එකක් සමග iPad Pro හඳුන්වා දීමට Apple සමාගම සූදානම් වෙනවා. OLED display screen අධි විශේෂිත අවශ්‍යතා මත නිෂ්පාදනය කරනවා. Twitter use කරන ඔයාලා සමහරවිට දන්නේ නැති Twitter වල බග් එකක් ආවා. මම නැත්නම් ඔයාලා තාම දන්නේ නැතුව ඇති. Twitter සමාගමට අලුත්ම feature එකක් එකතු වෙනවා feeds කියලා. ඉතින් අන්න ඒක පැය 24ක ස්වයංක්‍රීයව delete නොවන බවට වාර්තා වෙනවා. ඉතින් කියන්නේ feeds වල කියන්නේ දැනට තියෙන කියන්නේ feeds එකක් කියන්නේ පැය 24කින් එයාලා ඒක delete කරනවා. නමුත් තවමත් ඒක සහ පුද්ගලයාට නොපෙනීම මේ feeds නැරඹීම සහ download කිරීම වෙනත් පුද්ගලයන්ට Twitter API bug එක නිසා පුළුවන් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලා මොකක් හරි පළ කරා නම් ඒක ඒ පළ කරලා පුද්ගලයාට නොමැතිව බලන්න API bug එකක් නිසා හැකි වෙලා තියෙනවා. ඉතින් මේ පළ කරන ලබන feeds පිළිබඳව මේ පුද්ගලයා නැරඹ පුද්ගලයා තොරතුරු feeds මගින් තවත් දින 30ක් රඳවා තබා ගන්නා බවට තමයි වාර්තා වෙන්නේ. ශරීරයේ උෂ්ණත්වය මැනිය හැකි නව විශේෂාංගයක් සිය ෆ්ලැග්ෂිප් උපකරණයට එකතු කිරීමට Huawei සමාගම කටයුතු කරනවා. ශරීර උෂ්ණත්වය පිළිබඳ බොහෝ දෙනා වෙනදාට වඩා වැඩි අවධානයක් කටයුතු කරනවා. ඉතින් ඒ නිසා විවිධ ස්ථානවලදී ඔබගේ ශරීර උෂ්ණත්වය මනින්න අත්දැකීම් වලට ඔබට මේ වෙනදත් මුහුණ දීලා තියෙනවා. කියන්නේ කොරෝනා තත්ත්වය නිසා හැම ෂොප් එකකටම එහෙම නැත්නම් හැම කියන්නේ ඔයා කොහේ හරි ඇක්සස් වෙනවා නම් එතනදී ඔයාලගේ ශරීර උෂ්ණත්වය මනිනවා. ඔයාලට ඒක ඕනෑම ෆුඩ් සිටි එකකදී එහෙමත් නැත්නම් ඕනෑම ඔෆිස් එකකට යද්දී ඔයාලට ඒ අත්දැකීම් වෙන්න පුළුවන්. නමුත් Huawei වල අලුතෙන් ෆ්ලැග්ෂිප් ජංගම දුරකථනයක් තිබෙනවා නම් ඉදිරියේදී එම දුරකථනයේදීම ඒ කියන්නේ ඔයාගේ දුරකථනයෙන්ම ඔයාගේ උෂ්ණත්වය මැනගැනීමේ හැකියාවක් ඉස්සරහට Huawei විසින් සලසනවා. ඉතින් Huawei Mate 40 Pro ඇතුළු සිය ෆ්ලැග්ෂිප් උපකරණ සඳහා ශරීර උෂ්ණත්වය මැනිය හැකි නව විශේෂාංගයක් එකතු කිරීමට Huawei සමාගම කටයුතු කරලා තියෙනවා. Huawei සමාගම පවසන පරිදි මෙම දුරකථනයේ පිටුපස කැමරා පද්ධතියට එකතු කරලා මෙම සෙන්සර් එක ඔබේ අත්ලේ මැණික් කටුවට හෝ නාලයට තබාගෙන සිටීමෙන් තප්පරයකටත් අඩු කාලයකදී ඔබේ ශරීර උෂ්ණත්වය මැනගැනීමට හැකියාව ලැබෙන බව තමයි Huawei සමාගම තවදුරටත් පැහැදිලි කරන්නේ. Instagram keyword search. මේ දක්වා ඔබ Instagram යමක් search කරොත් ලැබෙන result එක username එහෙම නැත්නම් hashtag එහෙම නැත්නම් location වලට තමයි සීමා වෙන්නේ. නමුත් මෙතන ඉඳලා කියන්නේ ඉස්සරහදී ඔයාලට keyword search එකක් ඒ කියන්නේ Google search engine එක එහෙම නැත්නම් YouTube වගේ keyword search එකකින්
ඉස්සරහට යන්න පුළුවන්. ඒ කියන්නේ ෆුඩ් ගැන හොයනවා නම් ෆුඩ් රිලේටඩ් ඒවා තමයි හම්බෙන්නේ. එහෙම නැත්නම් ඉස්සර වගේ ෆුඩ් යූසර් නේම් එක කරගත්ත කට්ටිය නෙවෙයි එන්නේ. ඒ කියන්නේ Google ලගේ ඇල්ගොරිතම් එක මතක ඇති ඔයාලට Google කරන්නේ ඒ කියන්නේ ඒ කීවර්ඩ් එකට අදාළව තියෙන බේස්මන්ට් රිසල්ට් එක දෙනවා. ඉතින් ඉස්සරහට Instagram ලත් කීවර්ඩ් රිලේටඩ් සර්ච් එකකට යනවා කියලා තමයි අපිට නම් වාර්තා වෙන්නේ. ඒතර මේ සතියේත් ඔයාලා අලුත් තොරතුරු එකතු කරගන්න ඇති කියලා. ඉතින් අමතක කරන්න එපා මාව subscribe කරන්න. පහළ තියෙන රතු පාට subscribe button එක. ඒ වගේම පහළ තියෙන bell icon එක click කරලා මගේ අලුත්ෙන් වීඩියෝ එකක් ආපු ගමන් notification එකකින් දැනගන්න පුළුවන්. මේ සතිය වගේම ලබන සතිය එකතු වෙන්න පුළුවන් tech week සමග මාව subscribe කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙන්න.